තනමල්වෙල පොලිස් වසමේම සඳුන් පුෂ්ප කුමාර මහතාටත් ගුණපාල සිරිවර්ධන මහතාට ආරාධනා කර සිටිනවා. ඒ වගේම ප්‍රජා පොලිස් කමිටු සමාජික හැඳුනුම්පත, ඒ වගේම සාම විනිසුරු අයදුම් පත්‍රය ලබා ගැනීම සඳහා දෙවන වරට මේ අත්පොළ සන්නාදයට ඔබ සියලු දෙනාම එකතු වෙයි කියලා අපේ සුපසන්න අත්පොළ සන්නාදයක් ලබා දෙන්නට අපි බදක් කරසිනු. මහජන ආරක්ෂක අමාත්‍ය කෙළවර අත්‍රේ ශ්‍රී ලංකා පොලිසිය නිවැරදි ප්‍රකරණ ලදී. එමගින් පසුගිය මාස 6 තුල අත්අඩංගුවට ගත් මුළු මන්ත්‍රාල්‍ය වල වටිනාකම මිලියන 19.7 රුපියල් මිලියන 1,425 නැවත වටිනා පුරවැසියන් ලෙස සමාජගත කරලීම සභාවක ගුණෝත්ථාපන මධ්‍යස්ථාන 256ක් මගින් ඇත්තෙන්ුවන් දුරස්ථ අවසන් කිරීම නීතිගරුක සුවිශේෂී ජයග්‍රහණයකි. අනාගත පරපුර මතින් නිදහස් කර ගැනීම අරමුණු කරගනිමින් පාසල් අවට පවුල සංසදය ආරම්භ කරන ලදී. නියම පවුල සංසද පිටුව අවසන් කරන අතර පවුල සංසද පිළිවෙලට පාසල් 5227ක් විශ්වවිද්‍යාල විද්‍යාර්ථීන් හා පොලිස් අතර අපදූරුම් සඳහා සාමූහික පදවි පිළිගැනීම ඔවුන්ට සමාජය තුළ පිළිගැනීමක් ලබා දීමට සැලසුම් කර තිබුණා තිබුණේය. එමෙන්න සීලයි පකසුකම් වලින් දුන්නා තිබුණේය. ගරු ජනාධිපති වන්න වික්‍රමසිංහ මැතිතුමනි නීතිගරුක වනක් සඳහා දක්වා හෙරොයින් කිලෝග්‍රෑම් 418ක්, අයිස් කිලෝග්‍රෑම් 437ක්, ඒ වගේම කොකේන් කිලෝග්‍රෑම් 14ක් සහ ගංජා කිලෝග්‍රෑම් 4618ක් එක්ක මත් පෙති ලක්ෂ ගණක් දරුවන්ට පාවිච්චි කරන්න ගෙනාපු අපලම් කරන් තියෙනවා. ඔබ දන්නවද මේ මේවම කරලා මේ කුඩුකාරයින් මෙල්ල කරනකොට පාතාලේ මෙල්ල කරද්දී ඇති වෙලා තියෙන ප්‍රතිඵලය ගරු ජනාධිපතිතුමනි, මේ රටේ අපරාධ වලින් වැඩිපුරම සිදුවෙන ගෙවල් බිඳීම්, දේපළ සොරකම් කිරීම්, වාහන යතුරුපති සොරකම් කිරීම්, කොල්ලකෑම්, රන් ආභරණ කොල්ලකෑම්, පාර යද්දී ගෑනලාගේ මාල හදා ගන්න ඒවා, මේ අපරාධ වර්ග පහ තමයි ලංකාවේ අපරාධ වලින් සිට 40% සිද්ධ වෙන්නේ. මේ අපරාධ වලින් 2023 වර්ෂයට වැඩිය 2024 වර්ෂයේ වෙද්දී 24%ක් මේ රටේ අපරාධ අඩු වෙලා තියෙන බව මම ඉතාම සතුටින් ප්‍රකාශ කරනවා. අපේ බලාපොරොත්තුව ස්ථිර වශයෙන්ම 2024 දෙසැම්බර් මාසයේ වෙනකොට කලින් වර්ෂයට 50%ක් මේ රටේ අපරාධ යුක්තිය මෙවුමින් අඩු කරලා අපි ඔබට ඒකේ වාසිය නැත්තම් ප්‍රයෝජනය ලබා දෙනවා. ඒ වගේම මේ වෙනකොට මේ මෙවුම තුලින් අතලංගත්තු මුළු භද්‍රව්‍ය වල වටාගම මිලියන 19,75ක්. ඒ වගේම මම කලින් කිව්වා වගේ නීති විරෝධී ලෙස උපයපු මිලියන 1,425ක් වටින දේපළ රාජසන්ත කිරීම සඳහා පොලිසිය බාරගෙන තහනමට ලක් කරලා තියෙනවා. ඒ වගේම මේ මෙහෙයුම අපි සිදු කරගෙන යද්දී සමහර අය දේශීය වශයෙන් උත් සමහර විදේශ රටවල් ඉඳලා මේ මෙහෙයුම විවේචනය කරමින් අපහාස උපහාස කරන පට කරන් තියෙනවා. නමුත් මේ රටේ හන්දි හන්දි ගානේ විනාශ වෙලා යන තරුණයින්ගේ, මද්රවට ඇබ්බැහිවෙච්ච තරුණයින්ගේ ජීවිත එයින් බේරගෙන යහපත් මිනිසුන් ලෙස මේ රටේ යළි සමාජගත කිරීම සඳහා ශ්‍රී ලංකා පොලිසිය විසින් සුවසාර කැදැල්ල කියලා පුනරුත්ථාපන වැඩපිළිවෙලක්, කමියුනිටි බේස් රිහැබිලිටේෂන් නැත්නම් ප්‍රජාපාදක පුනරුත්ථාපන වැඩපිළිවෙලක් ආරම්භ කරා. ඒ අඩුවේ ඌව පළාත්වල මධ්‍යස්ථාන 48කදී 1,100ක් මේ ප්‍රදේශයේ නමින් අඳුරගත්තු තරුණයන් අපි පුනරුත්ථාපනය කිරීම ජූලි මාස තුල ආරම්භ කරනවා. ඒ අනුව ගරු ජනාධිපතිතුමනි, ලංකාවේ මධ්‍යස්ථාන 256කදී 12,800ක් මේ රටේ තරුණයින් එකවර පුනරුත්ථාපන ක්‍රියාවලියට ලක් කරලා එදා මෙදා තුර මේ ලංකාවේ සිදු කරපු විශාලම මද්‍රව්‍ය පුනරුත්ථාපන වැඩපිළිවෙල මේ තුල අපි ක්‍රියාත්මක කරන බලාපොරොත්තු වෙනවා. ඒ අනුව එක් අතකින්
මද්‍රව ජාවාරකරුන් අත්දැකීමට ගනිමින් විරත් නිෂ්පාදනය කරන මද්‍රව්‍ය මේ රට තුළ බෙදා හැරීමේ සප්ලයි චේන් එක නැත්තම් බෙදා හැරීමේ ජාලය මේකේ කඩලා බිඳලා විසිකුම් කරන අතරම අරිප්‍රත්තෙන් දිමා විඩක්ෂන් නැත්තම් ඉල්ලුම් ඉල්ලුම අඩාල කිරීම සඳහා මද්‍රව්‍ය භාවිතා කරන්නන් දැවැන්ත ලෙස පුනරුත්ථාපනය කරමින් අපි මේ දිසා දෙකෙන්ම මේ රට මද්‍රව්‍ය වලින් තොර අපරාධ වලින් අඩු සමාජ බිහි කිරීම සඳහා යන ගමනක් යුක්තිය මේ උනල ප්‍රියාත්මක කරලා තියෙනවා. ඒ නිසා සමහර අය විශ්ලේෂණය කරනවා වගේ తాවකාලිකව ඔබ රැවැට්ටීමට හෝ ඔබව විඩත් ඔබට විඩත් සිහිලයක් වෙනවා ඉවරලා අපිට දෙයක් ලඟා කරගන්න සඳහා කරන දෙයක් නෙමෙයි අවංකවම මේ රටේ මද්‍රව්‍ය තුරන් කිරීම සඳහා කරන ජාතික වැඩපිළිවෙලක්. අද ගරු ජනාධිපතිතුමා මේ භූමියට ආවේ දශක ගණනාවක ඉඳලා පොලිසියත් එක්ක අත්වල් බෙදගත්තු ඔබ තමුන්නාසලාව දිරිගන්නලා මේ ඉතිහාසයේ සත පහක්වත් ප්‍රතිවාදයක් නැතුව ප්‍රජා පොලිස් කමිටු වලට බැඳිලා පොලිසියත් එක්ක මේ රටේ අභිවෘද්ධි සඳහා ක්‍රියා කරන ඔබ තමුන්නාසලාට සෑම කෙනෙකුටම සමාදාන විශ්වකාරකම දීලා ඒ ගෞරවය අපිට පිරිනමු සලා තමයි අද මෙතෙන්ට ආවේ. ඒ වැඩ පිළිවෙලක් අද දවසේදී ඌව පලාතෙන් තමයි අපි ආරම්භ කරන්නේ. ඒ අනුව දැනට සමාදාන විශ්වකාරකමක් නොදරන ඔබ සෑම කෙනෙකුටම අද ඉල්ලුම් පත්‍රයක් නියුත් කරනවා. ඔබ ඉල්ලුම් පත්‍රය පුරවලා දුන්නාන් පස්සේ ඒ අදාළ කටයුතුලින් පස්සේ ඉතාම ළඟ දිනකදී ඔබට ගරු ජනාධිපතිතුමා විසින් ලබා දෙන සමාදාන විශ්වකාරකම ලැබුණට පස්සේ ඔබේ ගමේ තරුණයෙකුට රැකියාවට යන්න අවශ්‍ය කරන චරිත සහතිකයක් ගමේ පොලිසියට යන්න අවශ්‍ය කරන සහතිකයක් ලබා දෙන්න පුළුවන්කම ලැබෙනවා යනුව ඔබට පිළිගැනීමක් සමාජය තුල ලබා දීම තමයි ගරු ජනාධිපතිතුමාගේ බලාපොරොත්තුව. ඒ අනුව මේ තිරවල දිස්වන අංක මොණරාගලට බදුරලක බණ්ඩාරවලට ලබා දීලා තියෙන්නේ ඔබේ ගම්වල තියෙන මද්‍රව්‍ය ප්‍රශ්නයක් තාමත් තියෙනවා. එවගේ ඔබේ ප්‍රදේශයේ වුණත් නිෂ්පාදනය කරන ගංජා පිළිවෙල ප්‍රශ්නයක් මේ තියෙනවා. ඒ පිළිවෙල බයක් නැතුව මේ අංකවල කතා කරන්න අපි මේ අංකවල ඔබේ අංකයේ සඳහන් නොවන ආකාරයට සීඑල්ඒ පාසුකම් ඉවත් කරලා මුළු ලංකාවම කොට්ටාසවලට යන්ත දාලා තියෙන්නේ. ඊටත් එහා ගිහිල්ලා ඕගොල්ලන්ගේ යහපත සඳහා අත්‍යවශ්‍ය දෙවන දෙයක් තියෙනවා, ප්‍රශ්නයක් තියෙනවා. මගේ අංකයක් මේක සඳහන් කරලා තියෙනවා. ඔය සඳහන් කරගන්න පුළුවන්. ඔබට මෙතන සඳහන් කරගන්න අපහසු නම් යද්දි ඔබේ පොලිසිය උවසි මාත්‍යකින් ඒක සටහන් කරගන්න. සටහන් කරගෙන ඔබේ අත්‍යවශ්‍ය ගමේ පොලිසියෙන් හෝ ප්‍රදේශයෙන් විසඳාගත නොහැකි දෙයක් තියෙනවා නම් ඔබ කියන්න පැහැදිලිව මම මේ මැදිහත්වෙන්න සූදානම් ඉන්නවා. අවසන් වශයෙන් ගරු ජනාධිපතිතුමාගේ නායකත්වය යටතේ ගරු ඇමතිතුමාගේ මග පෙන්වීම යටතේ ස්ථිර වශයෙන්ම 2024 වර්ෂය අවසන් වෙනකොට මේ රටේ මද්‍රව්‍ය ඌදුර සහ එහා බැඳුණු පාතාලය මේ රටෙන් තුරන් කිරීමට ශ්‍රී ලංකා පොලිසිය ක්‍රියා කරන බව ඉතාම වගකීමෙන් ප්‍රකාශ කරමින් මගේ වචන සුවපත් අවසන් කරනවා.